අයිබෝනියලි මුලින්ම සුබ දවසක් වේවා කියලා දැන් ප්‍රාර්ථනා කරන තුමා ඔයාලා හැමෝටම. ඉතින් අද කියන්නේ ඔයාට දත් කැක්කුමක් આવුත් එහෙම gedari නම් කොහොමද ඒක නැති කරගන්නේ කියලා. ඉතින් ඒක සුව කරගන්නේ කොහොමද කියලා. ඉතින් වෛද්‍යවරයෙක් හම් වෙන්නේ නැතුව වෛද්‍යරයට මුදල් වියදම් කරන්නේ නැතුව මේක ඔයාට පුළුවන් gedari නම් මේ ක්‍රම කීපය භාවිතා කරලා පාවිච්චි කරලා ඔයාට වගේ දත් කැක්කුම සුව කරගන්න. ඉතින් තව එකක් තමයි මේක තරයෙන් නිර්දේශ කරනවා ඔයා ගර්භණී කාන්තාවක් හෝ නැත්නම් කිරිදෙන අම්මා කෙනෙක් නම් ස්වාභාවික ඖෂධ වලින් බලපෑම වලට ලක්වන කෙනෙක් නම් කරුණා කරලා මේ පිළියම් භාවිතා කිරීමට පෙර දන්ත වෛද්‍යවරයා හමුවන්න මතක තියාගන්න ඕනේ. ඉතින් පළවෙනියට තියෙන්නේ ලුණු වතුර. ඉතින් ලුණු වතුර ස්වාභාවික විස බීජනාශකයක් වන අතර දත් කැක්කුම සුව කිරීමට පහසු සහ ඵලදායී ක්‍රමයක් ලෙස ගොඩක් ප්‍රසිද්ධයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ උණුසුම් වතුර වීදුරුවකට ලුණු මේ සැඳි එකහමාරක් දාලා එහෙම නැත්නම් එකක් දාලා මිශ්‍ර කරලා කට සෝදන්න ඕනේ. ඉතින් මේ වගේ විදුලි මාස් සිද්ධීමීම වළක්වන්න අතර දත් කැක්කුමවට ප්‍රදේශය පිරිසුදු කරනවා. ඉතින් දත් කැක්කුම අඩු වෙනකම් මේ ක්‍රමය කීපවතාවක් සිදු කරන්න ඕනේ. ඉතින් අනිත් එක තමයි කරාම් නැටි හෝ කරාම් නැටි තෙල්. ඉතින් කරාම් නැටි වල ස්වාභාවික විෂනාශක විස බීජනාශක ගුණයක් තියෙනවා. ඉතින් ඒ නිසා වස්ත්‍ර ගණනාවක් තිස්සේම දත් කැක්කුමට ප්‍රතිකාර කරන්න යොදා ගන්නවා මේ කරාම් නැටි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ කරාම් නැටි එකක් අරගෙන හපලා කැක්කුමක් අර කැක්කුම තියෙන තැන දත උඩින් තියාගන්න එක. එහෙම නැත්නම් කරාමුණට කීපයක් කපලා කටේ තියාගන්න එක. ඉතින් එහෙමත් නැත්නම් ඒ වගේම කරාමුණට තෙල් බින්දු දෙකක් වේදනාව තියෙන තැන දතේ තියාගන්න ඕනේ. ඉතින් අනිත් එක තමයි අයිස් තෙරපුම. ඉතින් අයිස් තියනවා කියන එක ගොඩක් ප්‍රසිද්ධ වේදනා නාශක ප්‍රතිකාරයක්. ඉතින් අයිස් පැකට්ටුවක් භාවිතා කර හෝ ප්ලාස්ටික් බෑග් එක අයිස් දමා තුනි වෙද්දකින් උතස්. ඉතින් ස්නායු හිරි වැටීම සඳහා මිනිත්තු 15ක් වේදනාකාරී දත මත තියන්න. ඉතින් එයින් දැවිල්ල හා ඉදිමීමද අඩු කරනවා. ඉතින් අනිත් එක තමයි සුදුළු. ඉතින් සුදුළු වලන ඖෂධීය ගුණේ හානිකර බැක්ටීරියා විනාශ කරන අතර වේදනානාශක ලෙස ක්‍රියා කරනවා. ඉතින් මේ භාවිතා කිරීමට ඉතින් හොඳම ප්‍රවේශය නම් එය පේස්ට් එකක් සාදා කැක්කුම ඇති දතේ තියන්න ඕන. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඒක හිමින් හපන්න. ඉතින් වේදනාව නැතිවන තෙක් දින කිහිපයක් මේ ස්වාභාවික ප්‍රතිකාරය නැවත නැවත සිදු කරන්න. ඉතින් අනිත් එක තමයි පියරකොළ. ඉතින් පියරකොළ බැක්ටීරියා විනාශ කරන ගුණයක් තිබෙනවා. ඉතින් ඒ වගේම දත් කැක්කුම සුව කරන පමණක් නෙවෙයි මුඛයේ ඇති වන තුවාල සහ විදුරු මස් ඉදිනීමද වළක්වනවා. ඔයාට කරන්න තියෙන්නේ දත් කැක්කුම ආව වෙලාවට පියරකොළ දෙකක් වගේ අරගෙන යුෂ ටික හොඳට දත මත වැඩ කරනකම් හිමීට හපන්න. ඉතින් අනිත් එක තමයි තිරිඟු කොළ. ඉතින් තිරිඟු කොළ වල ප්‍රති බැක්ටීරියා ගුණය ඇති අතර එමගින් දත් දිරායම හා වේදනාව වළක්වනු ලබනවා. ඉතින් එයින් කෙටි කාලීන හා දිගු කාලීන ප්‍රතිලාභ ලැබෙනවා වගේම හොඳම ප්‍රතිඵලයක් ලබා ගැනීමට තිරිඟු කොළයක් හපන්න. එහෙම නැත්තම් එහි යුෂ මුඛසේදීමක් ලෙස භාවිතා කරන්න. ඉතින් ඒ විදුරු මස් වලින් විෂ ඉවත් කරන අතර බැක්ටීරියා වර්ධනයේද අඩු කරනවා. ඉතින් අනිත් එක තමයි ලුණු. ඉතින් ලුණු වල ෆයිටෝ කෙමිකල්ස් අඩංගු වන අතර ඒ දත්වල ආසාදනයට හේතු වන මේ යුතු විස බීජ විනාශකර කැක්කුම නැති කරන්න උපකාරී වෙනවා. ඉතින් ලුණු භාවිත කරන හොඳම විදිය තමයි ලුණු කැල්ලක් දත් දතේ අරගෙන සාමාන්‍ය දත් වේදනාව තියෙන පැත්තෙන් හපන එක. ලුණු කැල්ලක් තියලා ඒ දතේ අපේ වේදනාව තියෙන පැත්තෙන් හපනවා හිමින් සැරේ. එතකොට අර ලුණු වල තියෙන යුෂ දත තුලට ගිහිල්ලා වේදනාව සමනය කරනවා. ඉතින් දතේ වේදනාව හපන්නට බැරි තරම් තත්ත්වයක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඇඟිල්ලක් භාවිත කරලා ලුණු කෑල්ල ඔයාගේ දත තියෙන තැන පොඩ්ඩක් තියලා තද කරලා ඒ කියන්නේ යුෂ ටික දතට වැටෙන්න සලස්සන එක. ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ. ඉතින් ওই ටික කරන්න ওই ටික ඔක්කොම නෙමෙයි ඔයාට හොඳයි කියලා හිතන දේ මේ මේක කරන්න පුළුවන් කියලා ලේසි හිතන දේ ඔයා කරන්න අනිවාර්යයෙන්ම ඔයාට ওই දත් කැක්කුම අඩු කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි හම් වෙනකම් ඔයාට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.